ඔබේ ජීවිතේට එන කිසිවෙකුට දොස් කියන්න එපා. හොඳ මිනිස්සු ඔබට සතුට ලබා දෙනවා. නරක මිනිස්සු ඔබට අත්දැකීම් එකතු කරනවා. අපේ ජීවිත කතාව ඇතුලේ අපිට හමුවන මිනිස්සු අපිට දායාද කරන්නේ එකිනෙකට වෙනස් දේවල්. සමහර අය අපේ ජීවිතේට එන්නේ වසන්තයක් වගේ. හැමදාමත් හිතලා සතුටු වෙන්න පුළුවන්. ජීවිතය ලස්සන කරන මතකයන් ඔවුන් අපට තෑගි කරනවා. තවත් සමහරු අපට ජීවිතේ අතරමං වුණු කාලවලදී නිවැරදි මඟ පෙන්වනවා. ඔවුන්ගෙන් ලැබෙන උපදෙස් අපේ ජීවිත ගමන පහසු කරනවා. හැමෝම එක වගේ නැහැ. තව සමහරු අපිට දෙන්නේ දුකක්, වේදනාවක් හෝ කලකිරීමක් වෙන්න පුළුවන්. හැබැයි ඒ වේදනාව තමයි අපව වඩාත්ම ශක්තිමත් කරන්නේ. ජීවිතය කියන්නේ මොකද්ද කියලා අපිට කියලා දෙන්නේ. මේ හැමදේම අපේ ජීවිතයේ සන්ධිස්ථානයක් මිසක් ගමනේ අවසානය නෙවෙයි. ජීවිතේ ඉස්සරහට යන්නේ ඒ හැම අත්දැකීමක්ම එකතු කරගෙන. ඒ නිසා ජීවිතයේ මුහුණ දීමට සිදුවන කිසිම දෙයක් ගැන කම්පා වෙන්න එපා. කවුරුන් හෝ ඔබව රිදවා අපේක්ෂා භංගත්වයට පත් කරලා ගියත් ඔවුන් නොදැනුවත්වම ඔබට ලබා දී තිබෙන්නේ ජීවිතය දෙස වඩාත් පරිණතව බලන්න පුළුවන් ඇස් දෙකක්. ඔබේ ජීවිතයට එන හැම කෙනෙක්ගෙන්ම ගත යුතු හොඳ දේවල් පමණක් ඔබේ ජීවිතයට එකතු කරගන්න. ඒ හැම අත්දැකීමක්ම ජීවිත පන්නරයක් වේවි. ඔබේ ජීවිතය වඩාත් ශක්තිමත් කරાવી. අත්දැකීම් වලින් සපිරුණු පුද්ගලයෙක් කරાવી..